මම 2026 උසස් පෙළ විභාගයේ ජීව විද්‍යා අංශයෙන් පළමු වර විභාගයට පෙනී සිටින ශිෂ්‍යයෙකි. උසස් පෙළ විභාගය සඳහා ලැබිය යුතු කාල සීමාවට වඩා මාස 6ක කාල සීමාවක් මෙවර 2026 උසස් පෙළ විභාගයට පළමු වර පෙනී සිටින ශිෂ්‍ය ශිෂ්‍යාවන් සඳහා ලැබීම නිසා විෂය නිර්දේශය හා නිර්දේශයට නියමිත ප්‍රායෝගික පරීක්ෂණ නිසි පරිදි ආවරණය කර ගැනීමට නොහැකි තත්ත්වයක් උදා වී පවතී. එසේම 13 වසරේ තෙවන වාරයේ දින 9කට සීමා වී පැවතීම නිසා සංකීර්ණ විෂය කරුණු අන්තර්ගත සිද්ධාන්ත ආවරණය කර ගැනීම හා ඒවාට නියමිත ප්‍රායෝගික පරීක්ෂණ අධ්‍යයනය කිරීමට නොහැකි වී පවතී. විශේෂයෙන්ම දිත්වා සුළි කුණාටුව හේතුවෙන් ඇති වූ පාසල් අවහිරතාවය නිසාද මේ වන විට විෂය කරුණු අධ්‍යයනය කිරීමට ගැටලු ඇති වී පවතී. මේ නිසා මෙවර උසස් පෙළ විභාගයට මුහුණ දීමට සිටින පළමු වර ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට සාර්ථක මනසකින් සහ විෂය කරුණු මැනවින් අධ්‍යයනය කොට දැනුමින් සන්නද්ධව විභාගයට මුහුණ දීම සඳහා මෙවර පවත්වන විභාගයේ මාස 2ක කාල සීමාවක් අතිරේකව ලබා දෙන ලෙස ගරු ජනාධිපතිතුමාගෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිමි.